අයිබෝන් ග්‍රැෆික් ඩිසයිනින් කරන සියලු දෙනාටම ග්‍රැෆික් ඩිසයිනින් සිංහල ඒ වගේම ග්‍රැෆික් ටෙම්පර් මේ YouTube වීඩියෝ දෙකකින්ම මේ වීඩියෝ එක ඔයාලට මේ වෙලාවේ බලනවා. ඉතින් මේ වෙලාවේ කොරෝනා කියන වචනේ සාමාන්‍ය දෙයක්. ඉතින් තියෙන වෙලාවේ ග්‍රැෆික් ඩිසයිනර්ස්ලා ශේෂ්ත්‍රයේ රඳවා ගැනීම සඳහා තමයි සහ ශේෂ්ත්‍රයට අලුතෙන් එන අයට අලුත් බලාපොරොත්තුවක් එකතු කරන්න තමයි මේ වීඩියෝ එක මම අරගෙන ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ ටයිටල් එක තියෙන්නේ ඔයා දන්නවා ඩිජිටල් ප්‍රොඩක්ට් සෙලින්. ඉතින් මම මීට කලින් වීඩියෝ එකක් කරා ඔයාලා දන්නවා නිදාගෙන සල්ලි හොයන්න කියලා. ග්‍රැෆික් ඩිසයිනර් සිංහල YouTube channel එකක තියෙනවා. ඉතින් බොහොමයක් දෙනෙක් බලලා තියෙනවා. ඉතින් විශේෂයෙන්ම මේ වීඩියෝ එක බොහොමයක් දෙනෙක් බලලා තියෙනවා. නමුත් ඇත්තටම මේ වීඩියෝ එක බැලුවට පස්සේ මූලික කාරණා කිහිපයක් අපිට මේ පුළුවන් එකෙන් ගොඩනගා ගන්න. නමුත් අපිට විශේෂම ඒ කියන්නේ ඩීටේල්ස් මදි කියලා ඇත්තටම මට හිතුණා. ඒ නිසා තමයි මේ වීඩියෝ එක අරගෙන ඉන්නේ. මේ වෙලාවේ ඇත්තටම කිව්වොත් සාමාන්‍යයෙන් අපි ලෝකල් වැඩ කරගෙන ඉන්න කෙනෙක් නම් ගොඩක්ම මේ ක්ලයන්ට්ස්ලා ඒ කියන්නේ ඒ ක්ලයන්ට් බේස් වැඩ කරද්දී ක්ලයන්ට්ලාගේ ක්ලයන්ට්ස්ලා ගොඩක් මේ අමාරු ඒ කියන්නේ වැඩ ගොඩක් හෝල්ඩ් කරලා තියෙන මේ අවස්ථාවේ. ඉතින් මේ විදිහට ඩවුන් ද පල්ලන් තමයි මේ දවස්වල යන මාකට් එක. ඉතින් නමුත් මේක අපි ඒ කියන්නේ මේ සමාජයේ වෙනස් වීමත් එක්කම අපි කොහොමද මේ යන අපේ ෆ්‍රීලාන්සින් ලයිෆ් එක අපි මේ කරගෙන යන ග්‍රැෆික් ඩිසයිනින් මේ ශේෂ්ත්‍රය කොහොමද අපි වෙනස් කරගන්නේ? මේ දේවල් අපි කොහොමද වෙනස් කරගෙන ගමනක් ඉදිරියට යන්නේ? ඉතින් අපි බලමු මොනවද මේ ඩිජිටල් ප්‍රොඩක්ට් සෙලින් කියන්නේ, මොනවද ප්ලැට්ෆෝම් සහ මම මුලින් මේ ගැන කතා කරා වීඩියෝ එකකින්. ඉතින් එහෙම නැතුව මේ වීඩියෝ එකේදී බලනවා try කරනවා ඊට වඩා ඩීටේල්ස් ඇතුව සහ ඔයාලට gift එකක් දෙන්න. ඒ gift එක ගැන මම වීඩියෝ එක අවසානයේ කතා කරනවා. හරි. ඩිජිටල් ප්‍රොඩක්ට් සෙලින් ඊට පස්සේ මොනවද ඔයාලට ප්‍රොඩක්ට් නිර්මාණය කරන්න පුළුවන්? අයියා ප්‍රොඩක්ට් නිර්මාණය කරන්නේ සාමාන්‍යයෙන් අපි ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් වුණාට පස්සේ අපි ක්ලයන්ට් කෙනෙක්ගේ බ්‍රීෆ් එකක් අනුව අපි වැඩක් කරගෙන යනවා. නමුත් ඔයාලට පුළුවන් ඔයාගේම ප්‍රොඩක්ට් එකක් අපි දැන් ආටිස්ට් කෙනෙක් ගත්තම අපි සංගීතඥයෙක් ගත්තට පස්සේ එයාට පුළුවන් නිර්මාණය කරන්න ගීතයක්. එතකොට ඒ ගීතය වටේ විශාල ප්‍රේක්ෂක පිරිසක් එකතු වෙනවා. ඒ වගේම ඒක බොහොමයක් දෙනෙක් රස විඳිනවා සහ ඒකෙන් යම්කිසි ආදායම් මාර්ගයක් ඒ කියන්නේ ආදායම උපය ගන්නවා. නොඑක ආකාරයේ ආදායම් ලබා ගන්න පුළුවන්. ඒක මෙතෙන් ඒ නිර්මාණය වෙලා තියෙන ඒ ශේෂ්ත්‍රය අනුව. ඒතකොට ඒක දැන් ගොඩක් දුරට දැන් ගත්තා. දැන් ගීතයක් වුණ තෙලි දක්වන්නේ ගායකේ YouTube එකට. YouTube platform එක හරහා තමයි ගීතයක් එලි දක්වන්නේ. ඉතින් ඒ හරහා ලැබෙන ආදායම් මාර්ග ඔස්සේ තමයි ඒ කලාකරුවා ආදායම් මාර්ගය ලබා ගන්න. ඉතින් මේ විදිහට කලා ශිල්පියෙක් වෙන්න පුළුවන් ඕනම දේ යම්කිසි ප්‍රොඩක්ට් එකක් එලියට දෙනවා ක්ලයන්ට් බ්‍රීෆ් එකක් නැතුව. ඒ කියන්නේ ක්ලයන්ට් කෙනෙක්ගේ ඉල්ලීමක් නැතුව අපි දෙයක් සමාජගත කරනවා යම්කිසි ප්‍රොඩක්ට් එකක්. ඉතින් මේක ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක්ට කරන්න පුළුවන්. ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් අත්තට පස්සේ ග්‍රැෆික් ඩිසයිනර්ස්ලටම ප්‍රොඩක්ට් නිර්මාණය කරන්නත් පුළුවන්. සහ ක්ලයන්ට්ස්ලට මේ විදිහට ප්‍රොඩක්ට් නිර්මාණය කරන්න පුළුවන්. විශේෂයෙන්ම දැන් ක්ලයන්ට්ස්ලා ගොඩක් දුරට try කරන්නේ මේ විදිහට මොන හරි මම මේ කියනවා නම් මේ ග්‍රැෆික් ඩිසයිනර්ස්ලා බලන නිසා සාමාන්‍යයෙන් තේරෙනවානේ ටෙම්ප්ලේට්ස් මොකප්ස් එතකොට ඔය මොනවා හරි ඒ කියන්නේ අපි තුමු ඩිජිටලි මොනවා හරි ඔයා සෙල් කරන බන්ඩල් විදියට පැක් විදියට අපි තුමු ෆොන්ට් ටැග් කියමු මේ විදියට ෆොන්ට් පැක් විදියට මෙහෙම මිලදී අරගෙන තමන්ම ක්‍රියේට් කරගන්න මොනවා හරි තියෙන දේක් කස්ටම් ඒ කියන්නේ කස්ටමයිස් කරගෙන ඒ දේ අපි වැඩක් කරගන්න තමයි try කරන්නේ. මොකද ගොඩක් දුරට ඩිසයිනර් කෙනෙක් හයර් කරනකොට ඊට වඩා ලොකු මුදලක් යනවා. ඉතින් මේ නිසා ගොඩක් දෙනෙක් try කරනවා මේ ක්ලයන්ට්ස්ලා
මේ විදිහට දෙයක් ප්‍රොඩක්ට් එකක් සෙල් මේ මිලදී අරගෙන ඒ දේ වෙනස් කරගෙන අපේ වැඩක් කරගන්න. ඉතින් ඒ නිසා graphic designers විදිහට try කරන්න ඕනේ එතකොට product එකක් sell කරන්න. මොන templates focus out කරනවා. templates sell කරන්න. ඉතින් මේ විදිහට අපි templates අපි නිර්මාණය කරන ඒ කියන්නේ කරාට මේව sell කරන්න කොහොමද? තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එතකොට මේ වීඩියෝ කතා කරන්නේ නැහැ ප්‍රොඩක්ට් එකක් නිර්මාණය කරන්න කොහොමද, හොඳ ප්‍රොඩක්ට් එකක් හොයාගන්න කොහොමද, ප්‍රොඩක්ට් එකක් අප්ලෝඩ් කරන්න කොහොමද, මේවට ටයිටල් දාන්න කොහොමද, ටැග් දාන්න කොහොමද, මේ දේවල් කතා කරන්නේ නැහැ. අතරම මේ දෙන වීඩියෝ එකෙන් ඔයා try කරන්න සහ මම උදව් කරනවා කොහොමද මේ දේවල් සාමාන්‍යයෙන් ඔයාට පාරක් පෙන්නුවාට පස්සේ ඉතුරු ටික ඔයා යන්න ඕන ඔයාගේම දෙක. ඒක සාමාන්‍යයෙන් ඒක අර ඔයාට මෙහෙම දැක්කම අර ඉබ්බදියේ දැම්මා වගේ තියෙන්න ඕන. මම ඒක අයිඩියා කරේ ඒ කියන්නේ මේ ඔයාට මාර්ගයක් නැතුව ඉන්න මොහොතක ඔයා මාර්ගයකට ඔයාට අදාළ ඔයාට යන්න පුළුවන් මාර්ගයකට දැම්මට පස්සේ ඔයාව ඒක පීනගෙන යන්න පුළුවන් හිතියාව ඔයාට තියෙන්න ඕන. ඉතින් ඒ නිසා ඔයාට මේක විශේෂයෙන්ම YouTube එකේ ඕන තරම් content තියෙනවා. ඒ කියන්නේ details විදියට. ඒතකොට මම try කරනවා මේ description එකේ ඔයාට මේ සම්බන්ධව mention කරලා YouTubers ලගේ content ඒ විදියට ඔයාට mention කරන්න. ඒතකොට මේ YouTube මේ videos සහ මේ channel follow කරලා ඔයාට පුළුවන් මේ කියන අනෙක් details අරගන්න. ඒතකොට මම පෙන්නන්නේ මාර්ගය විතරයි. ඒතකොට මම සහ මේ වීඩියෝ සහ මේ post එකක් මම Facebook එකේ build කරලා තියෙනවා graphic design සිංහල අපි page එක build කරලා තියෙනවා product design ශ්‍රී ලංකා කියලා community එකක්. සහ මම අනිත් community වලත් මේ share කරන්න try කරන Etsy වල printable විදියට ඔයාලා product එකක් upload කරලා design කරලා මේ හැම දෙයක් ගැනම සරලව කතා කරන Skillshare course එකක් මම upload මේ අරගෙන ඔයාලට මම Google Drive link එකක් මම දෙන්නම්. එතනදී ඔයාලට ගොඩක් මේ කියන්නේ මේක supportable. ඒ කියන්නේ ඔයාලට මේක කොහොමද මේ සිද්ධිය වෙන්නේ කියලා. සමුත් මොනාලිසා චිත්‍රය කියන්නේ ඩා වින්චිගේ මුළු ලෝකයම වැළඳගත්ත නිර්මාණයක්. ඉතින් මේ නිර්මාණය කරේ ක්ලයන්ට් කෙනෙක්ටද? ක්ලයන්ට් කෙනෙක්ට නෙවෙයි. ඉතින් ඇයි ඒ වගේ නිර්මාණයක් කරන්න නැත්තේ ඔයාලා? මේ ලෝකෙම ආදරේ වැළඳ ගන්න නිර්මාණයක් ඔයා නිර්මාණය කරන්න try කරන්න. ඉතින් මේක ඩිජිටලි ප්‍රොඩක්ට් පැත්තම මම කියනවා සෙල් කරන්නම කියලා නෙවෙයි. ඔයාගේ වඩුමඩු ඇතුලේ හරිද? ඔයාගේ මේ tool ටික තියෙනවා. Adobe tool ටික තියෙනවා. ඉතින් මේ ටිකෙන් නිර්මාණය කරන්න මුළු ලෝකෙම වැළඳ ගන්න නිර්මාණයක් ඔයාලට පුළුවන්. දැන් ෆොන්ට් ක්‍රියේටර්ස්ලා කරන්නේ මේක. ලංකාවම ආදරෙන් වැළඳ ගන්න නිර්මාණයක් නිර්මාණය කරනවා එයාලගේ කුටිය ඇතුලේ. ඉතින් මේ වගේ දෙයක් තමයි ඔයාලට මම කියන්නේ. ඩිජිටල් ප්‍රොඩක්ට් එකක් නිර්මාණය කරන්න. අනිත් graphic designers ලා විතරක් නෙවෙයි. ඕනම ඒ කියන්නේ මේ පරිගණකයක් ළඟ වැඩ කරන මුද්‍රකාංගයක් එක්ක වැඩ කරන කෙනෙක්ට හොඳ නිර්මාණයක් දෙන්න පුළුවන් නිර්මාණය. ඒ කියන්නේ කලාකරුවෙක් සහ graphic designer කෙනෙක් මේ අතර වෙනසක් ඇත්තටම නැහැ. ඉතින් කලාකරුවන් නිර්මාණය කරනවා වගේම graphic designer කෙනෙක් කියන්නේ කලාකරුවෙක්. ඉතින් රසවින්දනයට යමක් නිර්මාණය කරන්න පුළුවන්. සහ මේ විදිහට දැන් මේ mockups, template, action file, එතකොට PDF, printable file මේ විදිහට මේ හැම දෙයක්ම මේ නිර්මාණය කරන මේ සමාජයට support එකක්. ඒ කියන්නේ ඔයාගේ සමාජ සත්කාරයක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේක ඔයාලට ෆ්‍රීලි විදිහට දෙන්නත් පුළුවන්. මොකද ෆ්‍රී දෙයක් දුන්නත් ඒ කියන්නේ ඒක මිනිස්සු ඒක ආදරෙන් වැළඳගෙන ඒක භාවිතා කරනවා. ඔයා මේ සමාජයට දීපු හොඳ කටයුත්තක්, හොඳ දෙයක්. ඉතින් මේ වගේ මොන හරි දෙයක් නිෂ්පාදනය කරන්න බලන්න මේ දවස්වල. විශේෂයෙන් මේ කොරෝනා කාලේදී
වෙබ් ඩෙවලොපර් කෙනෙක් නම් ඇප් ඩෙවලොපර් කෙනෙක් නම් මේ ඕනම කෙනෙක් නම් මේ කාලේ මොනවා හරි දෙයක් නිර්මාණය කරනවා මේ අවස්ථාවේදී. මේකද ක්ලයන්ට් කෙනෙක් කියලා නෙමෙයි. දැන් ගොඩක් දෙනෙක් try කරන්නේ මේ ක්ලයන්ට් කෙනෙක් කිව්වම ක්ලයන්ට් වැඩ කරනවා. ඒ වැඩේ අර බඩු විකුණන වගේ තමයි වැඩ කරන්න try කරන්න උපරිම. ඒක තමයි වැඩ නැහැ කියන්නේ. වැඩ නැහැ කියන්නේ මට සල්ලි දෙන්න කෙනෙක් නැහැ. මට මේ වැඩේ කරනවා කියලා. ඉතින් එහෙම නැහැ. ඔයාලට ටයිම් එක තියෙනවා. ඔය ටයිම් එක ඒ වගේ දේවල් වලටත් යොමු කරන්න. මේක ෆුල් ටයිම් දෙන්න කියලා නෙවෙයි මේ අවස්ථාවේදී අර විදියට මුදල් ඉපයීම මේ ආරම්භයත් ඔයා යම් විදිහට ප්‍රොඩක්ට් එකක් නිර්මාණය කරන්න සහ මේ විදිහට ප්ලැට්ෆෝම් මේ විදිහට ෆලෝ කරන්න ඒවට නිතරම ඒවා දෙයක් ලිස්ටින් කරන්න බලන්න. ඉතින් මේ විදිහට ඔයාගේ මේ දවස්වල වැඩ වැඩි කරගන්න මම පෝස්ට් එකෙත් මම කියන්නේ නැති මම මීට කලින් ග්‍රැෆික් ඩිසයිනර් සිංහල එකේ පෝස්ට් එකක් දානවා. ඒක ඔයා නිදා ගන්න එකත් ඔයාගේ කාලයට ඒ කියන්නේ ඒ නිදා ගන්න කාලේ ඔයාට පාඩුයි කියලා හිතෙන තරමට ඔයා වැඩ කරන්න. ක්ලයන්ට්ලා ඔයාලට වැඩ දෙන්නේ නැත්නම් ඔයාට වැඩ නැති වෙන්න බෑ. ඒතකොට දැන් මම මේ කියන මේ වීඩියෝ එක බැලුවට පස්සේ ඉතින් විශේෂයෙන් මේ වීඩියෝ එකත් එක්ක මම gift එකක් දෙලා තියෙනවා කියලා කිව්වා. ඉතින් ඒ gift එක අරගන්න. ඉතින් ඒකෙන් ඔයාලට basic idea එකක් ගන්න පුළුවන්. ගොඩක් දුරට මේ hand drawing කියන දේ එතකොට ඔය මේ water coloring වගේ දේවල් වලට ගොඩාක් ඉල්ලුමක් තියෙනවා මේ Etsy පය ගත්තාට පස්සේ. ඉතින් මේ විදිහට මේක විශේෂයෙන්ම ගෑල්ලාමයි බලනවා නම් ලොකු chance එකක් ගෑල්ලාමයි බලනවා නම් ලොකු chance එකක් ඉතින් මේ gift එක අරගන්න ගෑල්ලාමයට වගේ නේ පිළමයට. ඉතින් ඕක තමයි ඉතින් ඩිජිටල් ප්‍රොඩක්ට් එකක් නිර්මාණය කරන්න බොහොමයක් කල් ගත්ත වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න බලමු try එකක් දෙන්නම් අප්ඩේට් එකක් දෙන්න. ඉතින් ඉක්මනටම ඉතින් වීඩියෝ දානවා කියලා දැන් අනිත් කාරණේ YouTube කිව්වට පස්සේ දැන් YouTube වීඩියෝස් දැන් සාමාන්‍යයෙන් මේ වගේ කියන්නේ කලාතුරකින් මෙහෙම වීඩියෝ එකක් වැටෙන්න හේතුවත් සාමාන්‍යයෙන් YouTube කිව්වට පස්සේ සාමාන්‍ය graphic designing content එක ගොඩක් දුරට YouTube එකේ බලනවා අඩුයි. ඉතින් මුදල් උපයනවා කියලා කිව්වට පස්සේ ගොඩක් දුරට YouTube වීඩියෝ එකක් බලනවා. ඒ විශේෂයෙන්ම Fiverr වගේ content එකක් මේ හැදුවා නම් ගොඩක් දුරට ගොඩක් කට්ටිය බලනවා. ඉතින් නමුත් අත්‍තරම අපි ඉගෙන ගන්න දෙයක් අප්ලෝඩ් කරන එක ගොඩක් දුරට ලංකාවේ කට්ටිය බලනවා අඩුයි. ඒ නිසාම සාමාන්‍යයෙන් graphic designers ලට ගොඩක් දුරට මම වීඩියෝ එකක් මීට කලින් ක්‍රියේට් කරන්න තත්ති පුළුවන් නම් global market එක target කරලා globally ඔයාගේ content එක build කරන්න පුළුවන් නම් එතනදී ලොකු පිරිසක් බලනවා ලාංකිකයනුත් බලනවා. විශේෂයෙන්ම මම අර flat illustration simple illustration වගේ ඔය දේවල් වගේ simply දේවල් එතකොට basic step එක යන දේවල් එක්ක කොහොමද YouTube වීඩියෝ ඒ කියන්නේ YouTube channel එකක් create කරගෙන content යන විදිය මම වීඩියෝ එකක් create කරලා ඇති. ඒකත් මම end screen එකේ මම ඔයාලට mention කරන්නම් ඒ වීඩියෝ එක. ඉතින් මේ විදිහට graphic designer කෙනෙක්ට ඒ විදිහට ඒ කියන්නේ ඔයා දන්න දෙයක් නිර්මාණය කරලා ඔයාලා course එකක් විදිහට නිර්මාණය කරලා ඔයා උඩ මේ skill share වගේ දෙයකට දානවනම් ඒ විදිහට නිර්මාණය කරලා ඔයාලට ආදායම් මාර්ගය නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් YouTube එකේ හොඳ revenue එකකට යන්න පුළුවන් අර විදිහට globally market එකට target කරලා content create කරන සහ විශේෂයෙන්ම ලාංකිකයන් ගැන කල්පනා කරන්න. මොකද graphic design සිංහල අතරම මම මේ සිංහල කියලා කිව්වම පස්සේ ඉතින් එතනින් මේ ලංකාවේ ඔයාලා ආමන්ත්‍රණය කරන්න තමයි මේ channel එක තියෙන්නේ. ඉතින් graphic temple එකේ මම විශේෂ අවධානයක් දෙන්න. ඉතින් ඔයාලට software පැත්තේ ඒ පැත්ත ගැන පොඩි knowledge එකක් දෙන්නේ. ඒ පැත්තෙන් Fiverr ගැන knowledge එකක් ඒ පැත්තෙන් දීලා දෙනවා. නමුත් මම තීරණය කරලා තියෙනවා දැන් Fiverr content නිර්මාණය කරන එක අතර මේක අර ඒක අවශ්‍ය කටියට මම support එක දෙනවා. ඒකට අර views බලාගෙන content කරනවා වගේ දෙයක් වගේ ඒ Fiverr content කරන එක. නමුත් විශේෂ අප්ඩේට් එකක් හරි විශේෂ දෙයක් හරි ආවොත් මම ඒක නිර්මාණය කරනවා. නමුත් දෙකින් දිගට මේම try කරන්නේ නැහැ. මේ විදිහට අත්‍යවශ්‍යම දෙයක් තිබුණොත් මේ විදිහට වීඩියෝ එකක් දානවා graphic temple එකටත්. නමුත් මම ඊට පස්සේ මම බලනවා වෙන දේවල් වලට ඒ channel වලින් යන්න.
ඉතින් ඔය ටික තමයි කතා කරන්න ඕනේ. ඉතින් මේත් එක මම කිව්වා ස්කිල් ෂෙයා කෝස් එකක් තියෙනවා. ඒ කෝස් එකේදීත් යම්කිසි මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට පුළුවන් product design ශ්‍රී ලංකා කියලා කමියුනිටි එකක් තියෙනවා. ඒ කමියුනිටි එකට ඇවිල්ලා අහන්න පුළුවන්. ගොඩක් දුරට උත්තර දෙන්න ලේසි YouTube වීඩියෝස් ඕන තරම් තියෙනවා. ඉතින් මේ දේවල් ඇත්තටම ඉගෙන ගන්න YouTube එකෙන්. මම ඉගෙන ගන්න YouTube එකෙන්. ඉතින් YouTube එකට මම ඉගෙනගෙන මම YouTube එකට මම සිංහලෙන් එහෙම කන්ටෙන්ට් එකක් දාන්නේ. ඔයාලට ෆලෝ කරන්න පුළුවන්. ඕන තරම් YouTube එකේ කන්ටෙන්ට් තියෙනවා. ඉතින් අර මේ බේසික් කෝස් එක මේ ස්කිල්ස් මේ HC කෝස් එකක් මේකත් එක්ක මම මේ දෙන්නේ. ඒ ස්කිල් ෂෙයා කෝස් එකම ඔයාලට ස්කිල් ෂෙයා තියෙනවා නම් ඒක මාස දෙකක් ෆ්‍රී තියෙනවා. ඔයාලට පුළුවන් කාඩ් එකක් එන්ටර් කරලා යූස් කරන්න නැති කාඩ් එකක් හරි එන්ටර් කරලා මාස දෙකක් මේ කෝසස් අධ්‍යයනය කරන්න පුළුවන් අතරම. ඉතින් සහ මේ කෝස් එක ඩවුන්ලෝඩ් කරලා ගන්න බලන්න Google Drive වලට දාතුන ගොඩක් දුර ඩිරෙක්ට් ඩවුන්ලෝඩ් කරගන්න. එහෙමත් අමාරු මට මැසේජ් එකක් දාන්න. මම වෙන ලින්ක් උනත් මම ඔයාලට ක්‍රියේට් කරලා එවන්න. ගොඩක් දුරට මම ඩවුන්ලෝඩ් ලින්ක් මම ඕන තරම් software වලට එහෙම මම ගොඩක් කට්ටියට ඉන්බොක්ස් කරලා තියෙනවා. ඉතින් සියලු දෙනාටම ජය වේවා. ප්‍රොඩක්ට් එකක් නිර්මාණය කරන්න try කරන්න සහ කාලය මේ හැම දෙයක්ම මැනේජ් කරගන්න පුළුවන් තරම් ඔයාගේ නිෂ්පාදනයක් මේ අවස්ථාවේ ආරම්භ කරන්න ඔයාගේ කාමරේ. ඉතින් ජය වේවා.